හරි මම කියලා හරි ගත්තම මේ නිතරම මම කියන පුද්ගලයන් වුණාට අපි නිතරම සිතුවිලි ගොඩකනේ ඉන්නේ සිතුවිලි ගොඩක ඉන්නවා කියලා තේරෙන්නේ මේ ධර්මයේ පැත්තට යොමු වුණාට පස්සේ තමයි සිතුවිල්ලක් කිව්වයින් පස්සේ අපිට සිතුවිල්ලක් කියන එකක් තේරෙන්නේ නැහැ යම්කි කාරණාවකදී දිගින් දිගට හිතනවායි කියන එක තමයි සිතුවිල්ලක් කියලා තේරෙන්නේ යම්කි කාරණාවක් කියන්නේ හිතට තදින් වදින කාරණාවකදී තමයි මේකේ බලපෑම වැඩි වෙන්නේ යම්කි කාරණාවක් කියන තරහක් හෝ සතුටක් හෝ ආපු වෙලාවක උදාහරණයකට තරහවක් ආව කියනකො කෙනෙක් පුද්ගලෙක් ගැන ඒ තරහවක් ආවෙන් පස්සේදී ප්‍රධානම එන්න හේතු කාරණාව ආරම්භය ආවෙන් පස්සේදී ඒකට තරහව එන තරහව එන හේතු ආවෙන් පස්සේදී ඒකට ඊළඟට ගන්න පියවරවල් ටික පස්සට කියන්නේ ඉස්සරහට ඇදීදී යන මේ මූලික කාරණාවට අදාළ අනුකාරණා ගොඩාක් පෙළ ගැහෙනවා. ඊට පස්සේ ඔන්න ඊළඟට එක කාරණාවක් එනවා මට දැන් ගහන තරම් තරහාවක් ආවම ඊට පස්සේ ගහන තරහවට ආපහු ඊළඟට හිතෙනවා මේක මේ වෙලාවේ ගැහුවම හොඳයිද කොහොමද අපි සැලසුම් කරන්නේ ගහනවා නම් සැලසුම් කරන්නේ කියලා ඊට පස්සේ ආයෙ කියන්න නෑ ගහලා බෑ මට මෙන්න මේ හේතු කාරණා එනවා මෙයාට ගැහුවොත් මට අවාසි සහගත වෙනවා ගැහුවොත් මේ වෙලාවේ ගැහුවොත් නැත්තම් වෙන විදියක් සැලසුම් කරනවා අන්න ඒ විදිහට එන ඒ කාරණාව එකම කාරණාව මත එන සිද්ධි පෙළ එතකොට අර කොටස් වලට බෙදෙනවා අණුවීති කොටස් කියලා එහෙම බෙදා එකම කාරණාවක් බෙදාගන්නේ කොහොමද කියලා මට තේරුම් කරගන්න ඕනේ. අණුවීතිද නැත්නම් චිත්ත වීති ගැන දහන්නේ. චිත්ත වීති කියන්නේ චිත්ත වීති ඇතුළෙමද ඒ අණුවීති කියලා බෙදෙන්නේ කොහොමද ඒව වෙන් කරගන්නේ කියලා. ඔය තියෙන්නේ ඇත්තටම ඔයාලට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. දැන් ඔය අහපු දෙයක් හෝ උගත් දෙයක් ගැන තියෙන ප්‍රශ්නයක් ඔය තියෙන්නේ. අහපු දෙයක් හෝ උගත් දෙයක් සම්බන්ධව තියෙන ප්‍රශ්නයක් ඔතන තියෙන්නේ. ඕකෙදී තේරුම් ගන්නම ඕන කාරණාව තමයි මේ චිත්ත වීති කියන ඒවා අපිට අභිධර්මයේදී උගන්වන දේවල්. එහෙම නැතුව චිත්ත වීති කියන එක අපිට මේ සත්‍ය අවබෝධය කිරීම සඳහා අත්‍යවශ්‍ය කාරණාවක් නෙවෙයි. නමුත් අපි චිත්ත වීතිය ගැන කතා කරන්නේ යම්කිසි අවස්ථාවක යම්කිසි හේතුවක් නිසාවෙන් ප්‍රායෝගිකව Tamanට විවිධ ගැටලු එනවා මේ සිත ගැන. එතකොට අර සිත බෙදීමක් කරලා තියෙනවා අභිධර්ම සංග්‍රහය තුල. අන්නේ අභිධර්ම සංග්‍රහය තුල සිත බෙදීම කරලා තියෙන එකෙන් අපිට ගොඩාක් දේවල් තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මෙච්චර වේගවත් මේ ඔක්කොම උපදිනවා නේද කියලා වගේ අපිට තේරෙනවා ඒක. එතකොට මේ චිත්ත වීතියක හට ගන්නකොට ඒ චිත්ත වීතියක් හට ගන්න සිතුවිලි ගැන කියනවනේ. ඒ සිතුවිලි ගැන කියනකොට ඒ සිතුවිලි ටික දිහා බලනකොට ඔව්නේ ඒකත් ඉපදිලානේ කියලා ඒ සිතුවිලි ඉපදිච්ච සිතුවිලි ගැන තේරෙනවා අපිට. තේරුණාද? ඒ තේරෙනකොට අපිට ඒකෙන් තේරුම් ගන්න තියෙන්නේ මේ සිතේ වේගය හොයා ගැනීම මිස මේකේ ඇති වෙන දෙයක් නැහැ. ඒ කියන්නේ මේ සිතුවිල්ලක තියෙන වේගය හොයා ගන්න මම පොඩි උදාහරණයක් කියනවා. ඔන්න යම්කිසි නිමිත්තක් අපිට ආවට පස්සේ ඒ නිමිත්ත අපි හිතමු ඔන්න කෝපය දැක්කා කියලා. ආගෙන දින්නේ. තේ බොන කෝපය දැක්කා. කෝපය දකිනකොට මෙන්න මේ සිතුවිලි ටික අනිවාර්යයෙන්ම පහළ වෙනවා. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසිකාර. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසිකාර. තේරුණාද? මොකද්ද? පස්ස කියලා කියන්නේ කෝපය පිළිබඳ ඌ ස්පර්ශයක් වුණා නේද ඇසට? හඳුනා ගැනීම සඳහා ස්පර්ශයක් වෙන්න ඕන නේද කලින්ම? ඒකත් සිතුවිල්ලක්. හොඳේ. ඊට පස්සේ ඒ පිළිබඳව වේදනාවක් හටගත්තා නේද? මේක කෝපය කියන සංඥාවක් හොයාගන්න යම් වස්තුවක් තියෙනවා බවට වේදනාවක් හටගත්තා නේද?
ඊට පස්සේ ඒ වේදනාව පිළිබඳව සංඥාවක් හටගත්තා නේද? මේක කෝපයක් වගේ කියලා. ඊට පස්සේ ආපහු චේතනා පහල කළා නේද? ඔව් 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 මේක නම් කෝපයක් වෙන්න ඕන කියලා. ඒ ඒකාග්‍රතාවකටපත් වුණා. ඒ කියන්නේ හරි. අනිවාර්යෙන් මේක කෝපයක් තමයි කියලා ඒකාග්‍රතාවයකටපත් වුණාද නැද්ද? ස්ථීර කරගත්තා. ඊට පස්සේ ආයි සහතික කරගන්න ඕනේ අනිවාර්යයෙන් මේක නම් ආයි දෙකක් නෑ කෝපයක්ම තමයි කියලා ජීවිතේටම බද්ධ කරගත්තා නේද? ඔට්ටුවක් තියන්න පුළුවන් මට්ටමටම. ඊට පස්සේ ඒ ගැනම මානසිකාර කළා නේද? ඒ ගැනම මෙනෙහි කරා නේද? ඔව් මෙනෙහි කරනවා කියන්නේ ඒ කෝපය කාගේද නෑ නෑ ඒක කෝපය සමහර විට මේක මෙච්චර ප්‍රමාණයක් ඇති මිලිලීටර මෙච්චර ඇති මොන හරි කමන්නේ මෙනෙහි කරන්න ගත්තා නේද කෝපය ගැන. දැන් එතකොට මේක කෝපයක් කියලා කියනකොට ඔය පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතින්ද්‍රිය මානසිකාර මේ කියන ඔක්කොම සිද්ධ වෙලා නෙමෙයිද කෝපයක් නේ කියලා කියන්නේ. ඒ කෝපයක් කියලා කියනකොට කොච්චර වෙලා යයිද ඒක කියන්න. අර අන්න එහෙනම් තප්පරයක්වත් යන්නේ නැතිනකොට අර චෛතසික 7 අනිවාර්යෙන් ඉපදිලා ඉවරද නැද්ද කියන්නකෝ. ඔව් ඉපදිලා ඉවරයි. එහෙනම් තේරෙනවද වේගේ? අන්නේ වේගය බලා ගන්න තමයි ওই ටික අර වෙන් කරලා තියෙන්නේ. මේ වේගය හඳුනා ගන්න. තේරුණාද? දැන් ඇහැට රූපයක් ආවත්, කනට ශබ්දයක් ආවත්, නාසයට ගන්ධයක් ආවත්, දිවට රසයක් ආවත්, කයට ස්පර්ශයක් ආවත්, මනසට අරමුණක් ආවත් මේ පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගතා ජීවිතින්ද්‍රිය මානසිකාර කියන මේ චෛතසික 7 අනිවාර්යෙන්ම උපදිනවා. මේක අභිධර්මයේ උගන්වන්නේ සබ්බ චිත්ත සාධාරණ චෛතසික කියලා. කියන්නේ මොන සිතක් ඉපදුනත් මේ චෛතසික 7 අනිවාර්යෙන්ම උපදිනවායි කියලා. පැහැදිලිද? අපේ කීයටවත් මේ අපේ මේ පැහැදිලි කිරීම තුළ අභිධර්මයේ උගන්වන්න යන්නේ නැහැ. අභිධර්මයේ කියලා දෙන්න යන්නෙත් නැහැ. හරිද? අභිධර්මය මේ හැම තැනකම තියෙන අභිධර්මයේ තමයි. එහෙම නැතුව මේ කියන කාරණා විස්තර කරන්න ගියොත් එහෙම ඔබට මොන ගැහෙන ධර්මයක් තියෙනවා. ඉගෙන ගන්න දෙයක් තියෙනවා. පැහැදිලිද? මේ ඉගෙන ගන්න දේවල් ඉගෙන ගන්න ගියොත් එහෙම දැන් ඉතින් තේරුමක් නැහැ. මොකටද දැන් මේ මැරෙන්න වලපයයි ගොඩපයයි ඉඳගෙන මොකද්ද මේ ඉගෙන ගන්න හදන්නේ? ඉගෙන ගන්න දෙයක් මේකේ තියෙන්න බෑ. අර සිතේ වේගය කෙනෙකුට හඳුනා ගන්න බැරි වෙනකොට ඒ වේගය හොයා ගන්න තමයි මේ බෙදලා වෙන් කරලා පෙන්වන්නේ මොනවද මේ තියෙන්නේ කියලා. ඔව් ඇත්තටම මට දැනගන්න ඕනේ ඒ වේගවත් බව තමයි. ඒ වේගවත් බව යම්කිසි කාරණාවකදී මට ගැටලුවක් වුණා. දැන් ඔනේ උදාහරණයක් කෝපේ නෙමෙයි වෙන සංසිද්ධිය. දැන් අර තරහවක් කියන එකක්, සතුටක් කියන එකක් ඒ ආවයින් පස්සේ ඒ වීතිය දැන් ඉවනේ කෝපේ කියලා හඳුනා ගන්නකොට අර වීති 7 මේ ඉවරයි මේක එකතු වෙලා මේ හඳුනා ගන්නයි කියන්නේ. ඔව්. ඒ වගේ නෙමෙයි කාරණේකදී. ඒ කාරණේකදී එහෙම නෙවෙන්නේ. මොකද මං කියනවා මෙහෙම. ඔන්න මාත් එක්ක හොඳටම තරහෙන් ඉන්නේ. ඔව්. දැන් මාව දැක්කා. ඔව්. දැන් ඉපදුනේ මොකද්ද? තරහව ඉපදෙන්න කලින්ම ඇහැ ඉපදුනා නේද? ඔව් කෙනා හඳුනාගත්තා. කෙනා හඳුනාගත්තනේ පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගතා ජීවිතින්ද්‍රිය මානසිකාර ඔක්කොම ටික වෙලා ඉවරයි නේද කෙනා හඳුනා ගන්නකොට? ඔව්. පැහැදිලිද කියන එක? ඔව්. ඒක කී වතාවක් විතර වෙන්නේ නැති කියලා හිතනවායි. එක වතාවෙන් වෙන්නේ. එක වතාවෙන් ඕක වෙන්නේ නැහැ. වතා කීපයක්ම බලනවා රූපයක් ඒ එක වතාවෙන් සිද්ධ වෙන්නේ නැහැ. රූපය හඳුනා ගැනීමට මේ කියන චෛතසික ටික උපදිනව මරනවා උපදිනව නැති වෙනවා උපදිනව නැති වෙනවා උපදිනව නැති වෙනවා ෂණිකව මහා වේගිකින් මහා සුවිශාල වේගිකින් මේ සිද්ධිය සිද්ධ වෙනවා. එතකොට පුද්ගලයා දුටුසැනින් ඒ මොහොතට මේ ඇතිවන සිතුවිල්ල තමයි ඊළඟට පෙළගෙන්නේ. ඔව් ඒකත් තව සිතුවිලි පරම්පරාවක්. ඉතින් ඒක තමයි මට දැනගන්න. මට අර මේ ස්ලෝ මෝෂන් දාලා දැන් තරහවක් ඇති වුණාට පස්සේ තරහව ඊළඟට ඒ තරහව ඇති වුණු හේතු කාරණා ටික ගොනු වෙනවනේ. ඔව් ඒකත් එහෙමයි. දැන් මෙහෙම කියන්නකෝ. දැන් මම මේක කිව්ව නේද? පස්ස වේදනා සංඥා චේතනා මේ මානසිකාරයට මේ හේතු වෙන මේ සබ්බචිත්ත සාධාරණ චෛතසික 7 සෑම සිතුවිල්ලකම උපදිනවයි කියලා. ඒකනේ ඒකට සබ්බචිත්ත සාධාරණයි කියලා කියන්නේ. මොන සිතක් ඉපදුනත් ඒක සාධාරණයි කියලා කියන්නේ ඒකනේ.
තේරුණාද? එතකොට තරහ සිතක් ඉපදුනත් ඒ තරහ සිත ඇති වෙන්න නම් නිමිත්තක් තියෙන්න ඕන නේද? නිමිත්තක්. දැන් තමන්ව කාපු බල්ලෙක් දැක්කා. දැන් ඌ මගේ ගෙදරට ඇවිල්ලා. දැන් නිමිත්ත තියෙනව නේද මගේ ළඟ? මට දඩුවම් කරන්නත් පුළුවන් නේද දැන්? ඌ ඉන්නේ දැන් මගේ ගෙදර ඇවිල්ලානේ. දැන් ඒත් අර විදිහට මර සිතුවිලි ටික උපදිනව නේද? ඊට පස්සේ මම පොල්ලක් ගන්නකොට ඒත් ඉපදිලා නැද්ද? ඒ පොල්ල සම්බන්ධව ඒක අල්ල ගන්න ගල් කැටේ හරි පොළු කෑල්ල හරි මොකක් හරි කමන්නේ ඒ අල්ල ගන්න එකේදීත් අර පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගතා ජීවිතීති මනසිකාර ඔක්කොම වෙලාද නැද්ද? ඒ කියන්නේ පොළු කෑල්ල ගන්නකොට පොළු කෑල්ල මූට පොල්ලෙන් ගහන්න ඕන කියලා හිතන කොටත් ওই ටික ඉපදිලා පොල්ලක් හොයන කොටත් ඉපදිලා හොයන කොටත් එක වතාවක් නෙවෙයි 10000 වතාවක් පොල්ල හොය යන්නේ. මවාගත්තු පොල්ලක් හොය යන්නේ. ඊට පස්සේ පොල්ල අල්ලන කොටත් මේක සම්බන්ධයි. පොල්ල අරගෙන එන කොටත් මේක සම්බන්ධයි. පොල්ලෙන් ඉඳලා ගහන කොටත් මේක සම්බන්ධයි. චෛතසික මොනතරම් ලක්ෂ ගාණක් ඉපදිලාද කියන්නකෝ බල්ලට පොල්ලෙන් ගහනකොට. අන්නේ කාරණාව තමයි මට දැනගන්න ඕමනාව තිබුණේ. ඔව්. එතකොට හැම මොහොතකම ඒ කියන්නේ අසුරු සැනක තප්පරයක් පාසා සිද්ධ වෙන හැම තැනකම චිත්ත වීති වශයෙන් තමයි පහළ වෙන්නේ. එතකොට මේ චිත්ත වීතියකට යනකොට අර සබ්බචිත්ත සාධාරණ චෛතසිකට වලට අමතරව අතිරේකව තවත් සිතුවිලි පහළ වෙනවා. ඊට පස්සේ මෝහ සිතුවිලි පහළ වෙනවා, ද්වේෂ සිතුවිලි පහළ වෙනවා, විතක්ක සිතුවිලි පහළ වෙනවා, අහිරික අනොත්ප්ප උද්ධච්ච මේ විදිහට එක එක මේ දිට්ටි මාන දෝෂ ඉස්සා මාච්චරිය කුච්ච මේ එක එක විදිහට මේ සිතුවිලි එක එක විදිහට පහළ වෙනවා. ඒ පහළ වෙනකොට ඔය චිත්ත වීතියක වැඩිම වෙලාවක් තියෙන එක තමයි ඒ කියන්නේ ඒ සිතුවිලි පරම්පරාව ගෙනියන සිතුවිලි. එහෙම නැත්නම් අපි කියනවා ඒ සිතුවිලි ජීවත් කරවන සිතුවිලි වැඩි වෙලාවක් පහළ වෙනවා. කාරණාවට අදාළ එක ඒ ඔක්කොම එකතු කරාම වෙන්නේ. අන්න හරි. වැඩි වෙලාවක් පහළ වෙනවා. එතකොට වැඩි වෙලාවක් පහළ වෙනකොට ගහනවා, මයි කියලිවල අපි අර එනවනේ තැනකට. තේරුණාද? අන්න ඒ වගේ වැඩි වෙලාවක් පහළ වෙනවා. එතකොට මේ වැඩි වෙලාවක් පහළ වෙනකොට ඒ සිත නැවතත් පහළ කරන්න පුළුවන්. ඔව් අනුසිතුවිලි එකතු වෙලා ඒකට පෙළ ගැහෙනවනේ. අනුසිතුවිලි එකතු වෙනවා කියන එකක් නැහැ. දැන් ඕවා ඔය පටලවාගෙන තියෙන්නේ අනුචිත්තක්ෂණයි චිත්තක්ෂණයි කියන කතාව. නෑ එහෙම නෙමෙයි එහෙම අනුචිත්තක්ෂණ කියන්නේ මම එම් දන්නේ නැති දෙයක් ඒක අර කියන්න දෙයක් නැතුව කියනවා මිසක් දැන් අර පහන් සිල උදාහරණ දෙකක් තුතින් පළවෙනි එහෙම නෙවෙයි මේක අහන්නකෝ. දැන් ඔන්න මං කියව නේද පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගතා ජීවිත ඉන්ද්‍රිය මනසිකාර කියලා හතක් ගැන කිව්වනේ. ඔන්න පස්ස කියන එක බෙදෙනවා තුනකට. එතකොට පස්ස සිතුවිල්ල ආරම්භ වෙන එක, පවතින එක, අතුරුදහන් වෙන එක. වේදනා සිතුවිල්ල ආරම්භ වෙන එක, පවතින එක, අතුරුදහන් වෙන එක. සංඥා සිතුවිල්ල ආරම්භ වෙන එක, පවතින එක, අතුරුදහන් වෙන එක. පැහැදිලිද කියන එක? මෙන්න මේ එක සිතුවිල්ලක ආරම්භය ඉඳලා ඒක ඉවර වෙනකොට තමයි චිත්තක්ෂණ 3ක් ගෙවිලා තියෙන්නේ. අනුචිත්තක්ෂණ 3ක් වෙලා තියෙන්නේ. එක චිත්තක්ෂණයක අනුචිත්තක්ෂණ 3ක්. ඒ කියන්නේ ඕනම වෙලාවක කකුල ඉස්සුවා, බිමට තිව්වා, නැවත ඉස්සුවා. එතකොට ඉතින් කාරණා 3ක් නේ. කාරණා 3 කියන්නේ කකුල ඉස්සුවා කියන එකනේ ආයෙ වෙලා තියෙන්නේ. උස්සන්න නම් තියලා තියෙන්න ඕන නේද? තියපු එකක් නෙවෙයිද උස්සුවයි කියලා කියන්න පුළුවන්කම තියෙන්නේ. නේද? අර ඒ වගේ යමක් සිද්ධ වෙනකොට දැන් පහන පත්තු කරා කියලාකොට පත්තු කරන්න පටන් ගත්තා, පත්තු කරලා ඉවරුණා. පැහැදිලිද කියන එක? පත්තු කරන්න පටන් ගත්තා. ආරම්මන නේ ඔය පටලෝගෙන ඉන්නේ. හොඳේ පටලෝ ගන්න එපා. සිතුවිල්ලක ආරම්භය, පැවැත්ම, නිමාව. මේක මේ තප්පරෙන් ලක්ෂෙන් එකකදී වගේ සිදුවෙන සිදුවීමක්. පැහැදිලිද? තේරෙන්නේ නැද්ද? මට කියන්නකෝ මේ ආරම්භණය කියන එක ආරම්භය නෙවෙයිද? ආරම්භණය කියලා කියනකොට පහන පත්තු කරනවා කියන්නකෝ. පහන පත්තු කරන්න එන සිතුවිල්ල නෙවෙයිද මුල ආරම්භය. ආරම්භණය. ඇත්තටම මේ ආරම්භණය ඒක නෙවෙයි කලවර නේද ආරම්භණය පහනක් පත්තු කරන්න ඕන නම්.
කලවර ඒක තමයි මට දැනගන්න ඕනේ. කලවර නැති කරන එක නේද එහෙනම් ආරම්භණය වෙන්න ඕන. ඔව් එතකොට මූලිකම ආරම්භණය තමයි ඕනක පහන පත්තු ගන්න කලවරට නෙමෙයි. ඒ කියන්නේ මේ කියන්නේ පූජාවට බුදුහාමුදුරුවෝ දෙස පහන පත්තු කරනවා කියන්නේ. ඔව්. එතකොට ඉතින් ඒත් එහෙමනේ. ප්‍රඥාව නොමැති අන්ධකාරය. එහෙම නැත්නම් අවිද්‍යාව නැමැති අන්ධකාරය දුරු කර ගැනීමට ඒ ප්‍රඥාවේ ආලෝකය ලැබීමට පහන පත්තු කරන්නේ. එතකොට මූලික ආරම්භණය තමයි ඒකේ තියෙන වස්තු බීජය. ඒ කියන්නේ අපි මෙතන කියනවා මේ යම්කිසි කෙනෙකුට ඇති වෙන හැඟීම. ඒ කියන්නේ මට මේක කරන්න ඕන. එතකොට ඒ ආරම්මන එන්න හේතු වෙන තියෙන්නේ ක්‍රම තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. එක ඉන්ද්‍රිය පහ. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය. ඊට පස්සේ මන. ඒ කියන්නේ ඔය ටික අර ටික ඔක්කොම නැතත් මනෙන් මේක උපදින්න පුළුවන් නේද? ඒ කියන්නේ ඔන්න අපි මෙහෙම කියමුකෝ. දැන් ඔන්න මේ දැකලා තියෙනුනේ දර මේක මේ උපකල්පනයක් මේ කියන්නේ නිදාගෙන ඉන්න බල්ලෝ දුවනෝ දැකලා තියෙනවද හීනෙන්? කකුල් පද්දනවා වගේ. ඔව් ඒක තමයි. දැන් අපිත් හිටපුව මම මේ ඇඳෙන් බහින්නේ නැද්ද? හිටපුව මම මේ හීනෙන්ම තමයි ඇඳෙන් බහිනව නේද? මේ හීනෙක ජීවත් වෙන්නේ පස්සේ බලනකොට ඇඳෙන් බහිනකොට තමයි මතක් වෙන්නේ මේ හීනයක කියලා නේ. ඒ කියන්නේ එතකොට ඇස කන නාසය දිව ශරීරය කියන එක ක්‍රියාත්මක වෙන්න කලින් මන නේද එතකොට සිද්ධ ක්‍රියාත්මක වෙලා තිබිලා තියෙන්නේ. මනසේ ක්‍රියාකාරීත්වය නිසා නේද මනසේ ඒ සිහිනය නිසා නේද අවදි වෙන්න නැගිට ඇඳෙන් බහින්න උනේ. ඒක මට හිතා ගන්න බෑ එච්චර. එහෙනම් කාට හරි පිස්සු හැදිලා තමයි ඇඳෙන් බැස්සේ නේ. එතකොට හීනේ කියන ක්‍රියාකාරකමේදීත් ඒ ඔක්කොම හීනේදී සජීවී වෙලානේ. ඉතින් හීනේ ඉන්න තාක්කල් හීනේ සජීවී නැද්ද? ඔව්. ඉතින් සජීවී තමයි හීනේ ඊට පස්සේ. හීනෙන් අවදි වුණාට පස්සේ තමයි එයාට ඒක හීනයක් බව තේරෙන්නේ. හැබැයි ඒ හීනයක් බව තේරෙනකොට එයා ඉන්නේ හීනේ නෙවෙයි. අහන්න. ඔව් දැන් ඔන්න උදාහරණයක් කිව්වා හීනෙන් මේ බල්ලෝ නින්දි බල්ලෝ අර දුවනවා දැක්කද කියලා. ඔව් එහෙම අවස්ථා දැකලා තියෙනවා මම. ඉතින් කියන්න මොකද්ද ප්‍රශ්නේ කියන්න. ඊට පස්සේ මේක තේරුම් කරන්න නේ ගියේ.